සියලු දෙනාටම සුබ දවසක් වේවා කියන සිංහලෙන් ටෙක් YouTube channel එකට අද සාදරයෙන් පිළිගන්නවා. හොඳයි එහෙමනම් ඔයාලට අදහසක් එන්න ඇති මම අද කතා කරන්නේ මොනවා පිළිබඳවද කියලා. ඇත්තටම කිව්වොත් අපි භාවිත කරන ස්විච් වර්ග ගැන තමයි මම අද කතා කරන්න හදන්නේ. ඔටෝමේෂන් කරන මෝටර් කන්ට්‍රෝල් කරන පැනල් වයරින් කරන මගේ යාළුවෝ මම දන්නවා ඇති. ස්විච් වර්ග දැනගන්න බේසිකලි මම හිතුවා මේ ස්විච් එක ඇති කියලා. ඇත්තටම කිව්වොත් මේ ස්විච් විතරක් නෙමෙයි විවිධාකාර ස්විච් මෙම මෝටර් කන්ට්‍රෝල් පද්ධති ඔටෝමේෂන් වලදී අපි භාවිත කරනවා. මෙහෙමයි අපි මුලින්ම බලමු මොකක්ද මේ ස්විච් බේසිකලි දැනගත්තාම ඇති මං හිතන්නේ. බේසිකලි දැනගත්තා කියන්නේ ස්විච් එකේ හැඩය නෙමෙයි ඒකෙන් කෙරෙන කාර්යය දැනගත්තාම අපිට පුළුවන් ඕනම සර්කිට් එකක් ඕනම පරිපථයක් ගොඩනගන්න. හරි අපි මුලින්ම බලමු. මෙන්න මේ ස්විච් එක අපි කියන්නේ රෙඩ් පුෂ් බටන්. සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන්නේ මෝටරයක් නම් මෝටරය ඕෆ් කරගන්න නැත්නම් පරිපථය නම් පරිපථය ඕෆ් කරගන්න විදිහට. මේකේ සංකේතය තමයි මෙතන පෙන්වන්නේ normally close විදිහට තමයි මේක වැඩ කරන්නේ. මම පෙන්වන්නම් normally close කියන්නේ මොකක්ද කියලා මල්ටිමීටර එක ආධාරයෙන්. ඊට කලින් බලමු අපි මෙතන තියෙනවා 1 2 කියලා. මේක තමයි normally close push button එක. සාමාන්‍යයෙන් පරිපථයේදී යොදන සංකේතාංක 2. හරි අපි දැනට මෙන්න ස්විච් එක පැත්තකින් තියාගමු. පස්සේ පෙන්නන මල්ටිමීටර එක ආධාරයෙන් ප්ලේස් දෙක මේකට පෙන්නනකොට මේ තියෙන්නේ green push button එක. green push button එක සාමාන්‍යයෙන් green එක පාවිච්චි කරන්නේ පරිපථයක් on කරගන්න එහෙම නැත්නම් මෝටරයක් ක්‍රියාත්මක කර ගැනීමට ස්ටාර්ට් කරගන්න. මෙතනදී තියෙන්නේ රතු පාට push button එකේ වගේ නෙමෙයි මේ කොළ පාට push button එකේ තියෙන සංකේතය normally open එකක් කියලා ඔයාලට මෙතන පේනවා. එතකොට මේකේ අපි භාවිත කරන සංකේත අංක දෙක තමයි 3යි 4යි. මම දැන් කියවනේ මේක normally open එකක් කියලා. මම දැන් මල්ටිමීටර එක ආධාරයෙන් මේ කොළ පාට බටන් එකේ රතු පාට බටන් එකේ වෙනස ඔයාලට පෙන්වන්නම්. මල්ටිමීටරේ මම ohms කියන ස්ථානයට දාලා තියෙන්නේ. මම මේ ප්‍රොප් දෙක රතු පාට බටන් එකේ කෙරවල් දෙකට තිබ්බා. ඔයාලට පේනවා මල්ටිමීටරේ ක්‍රියාත්මක වුණා. මේක ඔබපුවාම ක්‍රියාවිරහිත වුණා. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේ normally close කියන බටන් එක හැමතිස්සෙම on තත්ත්වයේ තමයි තියෙන්නේ. මේක පුෂ් කරපුවාම වෙන්නේ off තත්ත්වයට පත් වෙනවා. අපි දැන් බලමු. ඊට සමානව කොළ පාට එකෙත් එහෙම වෙයි. කොළ පාට එකේ එහෙම දෙයක් අපිට දැනගන්න හම්බුන්නේ නැහැ. මේක ඔබපුවාම on වෙනවා අතහැරපුවාම off වෙනවා. මොකද මේක normally open push button එකක්. දැන් ඔයාලට තේරෙන්නේ නැති normally open කියන්නේ normally close කියන්නේ මොකක්ද කියලා. මේ බටන් එක illuminated indicator push button කියන වර්ගයට තමයි අයත් වෙන්නේ. මේකේ මේ push button එකේ තියෙන වෙනස මේක ඇතුළත indicator එකක් ඇතුළත් වෙනවා. අපිට පුළුවන් මේක ස්විච් එක ක්‍රියාත්මක වෙනකොට හෝ නතර වෙලා තියෙනකොට නැත්නම් වෙන විදිහකට හෝ මේක ඇතුළත මෙන්න මේ මැද තියෙන X1 X2 කියන ස්ථාන වලට මේක සඳහන් කරලා තියෙන වෝල්ටේජ් එකට සමාන වෝල්ටේජ් එකක් දීලා ඒ ඉන්ඩිකේටර් එක ක්‍රියාත්මක කරගන්න. මෙතන අපි බලමු මේකේ තියෙන වෝල්ටේජ් එක කීයද කියලා. මේක 24 වෝල්ට් වලින් වැඩ කරන ඉන්ඩිකේටර් එකක් තියෙනවා කියලා කියන්නේ. මේ ඉන්ඩිකේටර් පුෂ් බටන් වල අපිට මේ කොළ පාට විතරක් නෙමෙයි අපිට විවිධ වර්ග වලින් ලබා ගන්න පුළුවන්. ඒක අපි භාවිත කරන සර්කිට් නිර්මාණ කරන සර්කිට් වල හැටියට අපිට භාවිත කරන්න පුළුවන් කහ පාට, කොළ පාට, රතු පාට, නිල් පාට, සුදු පාට යන විවිධ වර්ග වලින් තියෙනවා. ඊළඟට තව ස්විච් වර්ග දෙකක් ගැන බලමු. වර්ග දෙකක් කිව්වම ඔයාලට හිතේ මේක බැලුව බැලමට නම් පේන්නේ එක වගේ. උනට මේක වර්ග දෙකක්
මොකද තියෙන වෙනස්කම් අපි කියන්නේ මේ වලට selector switch මේක 2% selector switch එකක් වෙන්නකොට මේක කියන්නේ 3% selector switch එකක්. අපි බලමු වෙනස්කම් මොනවද කියලා. මේකේදී කරන්නේ push button එකේ වගේ නෙමෙයි මෙහෙම එක පැත්තකට මේක තෝරන එක තමයි කරන්නේ. ඒකයි selector switch එක කියන්නේ. ඔයාලට පේනදී මෙතන switch එක එහාට මෙහාට දානකොට මෙතන switch එක on වෙනවා. එතකොට මේක දෙපැත්තකට විතරක් වැඩ කරන හින්දා තමයි මේකට 2% selector switch එකක් කියන්නේ. මේක 3% selector switch එක කියලා අපි කියන්නේ මේක මැද off මේකට on ආයෙ නැවතත් මැද off මේකට on. මෙතන අපිට පුළුවන් වලට පේනවා අපි normally close normally open අපි කියන්නේ මේවට attachment අපිට පුළුවන් මේ වලට අපිට කැමති සංඛ්‍යාවක් ඇඩ් කරගන්න අපේ පරිපත අනුව මෙහෙමයි මෙයා වෙන් කරගන්න පුළුවන්. මෙතන පොඩි මේ ස්ථානෙන් ඉස්සලා මේ මයින් කරගන්න පුළුවන්. අපිට කැමති සංඛ්‍යාවක් මෙහෙම ඇඩ් කරගන්න පුළුවන්. හොඳයි එහෙනම් අද දවසේ අවසාන ස්විච් එක මේකට කියන්නේ අපි emergency switch. ඔයාලට පේනවා ඇති මේකෙත් close point එක තමයි තියෙන්නේ 1 2 සංකේතාංක වෙන්නේ. මේකේ තියෙන විශේෂත්වය තමයි රතු පාට ස්විච් එකට බොහොම සමානයි. රතු පාට ස්විච් එකේදී වල දැක්කා ඔබලා කරපුවාම අපෝ මේ ස්විච් එක සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා. මේ ස්විච් එකේදී එහෙම වෙන්නේ නැහැ. මේ ස්විච් එක එකපාරක් මෙහෙම පුෂ් කරපුවාම මෙහෙම ලොක් වෙලා හිටිනවා. ඔයාලට පේන ඉතින් මෙතන ස්විච් එක ක්‍රියා විරහිත තත්ත්වයට තමයි දැන් පත්ලා තියෙන්නේ. අපිට පුළුවන් මේ ස්විච් එක නැවතත් මෙන්න මෙහෙම මේ පැත්තට කරපුව ගත්තාම වනම කරව ගත්තාම මේ ස්විච් එක නැවතත් එකකට පත් වෙනවා. කොහොමයි emergency switch වල ක්‍රියාකාරීත්වය. හොඳයි එහෙමනම් අදට වීඩියෝ එක මෙතන නවත්වනවා. බලමු ඉස්සරහට automation පිළිබඳව උපකරණ පිළිබඳව ඉගෙන ගන්න. හොඳයි. හොඳයි එහෙමනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් කරන්න. තව ඔයාලට ඉස්සරහට දැනගන්න ඕනේ automation පිළිබඳව දැනගන්න ඕනේ උපකරණ පිළිබඳව තියෙනවා කමෙන්ට් වල සඳහන් කරන්න. අනිවාර්යෙන් වීඩියෝ එකක් කරනවා. හොඳයි එහෙනම් අදට මේ වීඩියෝ එක මම නතර වෙනවා. ඔයාලට සියලු දෙනාටම සුබ දවසක්.